Hi guys, අපි මේ ස්මෝකින් මැෂින් එකක් අද කර්මාන්තශාලාවකට සූදානම් කරා. මේ ස්මෝකින් මැෂින් විශේෂත්වය තමයි මේක දැන් ඔබට මේක බලපුවම තේරෙන්නේ මේක සාමාන්‍ය ස්මෝකින් එකක් විදිහට තමයි පේන්නේ. ඒකට මේක විශේෂත්වයක් තියෙනවා. මේක සයිස් එකම ස්මෝකින් ඇතුලේ සයිස් දෙකක් තියෙනවා. මේකේ සෙන්ටිමීටර් සහ ඉංච් යන අගයන් දෙකෙන්ම තියෙනවා මේක. ඉතින් මේක අපි නිර්මාණය කරලා මේ කන්වෙන්සර් කිට් එක අපි හදලා අපි ආයතනය තුල අපි නිර්මාණය කරලා මේ මැෂින් එකට හයි කරා. මේකේ තියෙන විශේෂය තමයි එකක් අඟල් භාගයේ අනිත් ඒවා 8න් 3 විදිහට තමයි එන්නේ. මේක 8න් 1 කිට් එකකින් මේක කරන්න බෑ. කවුරු හරි හිතනවා මේක 8න් 1 කිට් එකකින් කරන්න පුළුවන්. 8න් 1 කිට් එකකින් භාගය හදන්නත් පුළුවන්, 8න් 3 හදන්නත් පුළුවන්. ප්‍රශ්නේ තියෙන්නේ මේ ස්මෝකින් වගේ දේවල් වලදී ඒ 8න් 1 කිට් පාවිච්චි කරන්න බෑ. මොකද ඉස්සරහට පීඩොක් ඕන. පීඩොක් නැත්තම් මේක හරියට ෂියරින් එක එන්නේ නෑ. ඉතින් අපි මේ වගේ වෙලාවට මේක 1 cm කිට් එකක් අරගෙන ඒකට අපි ඉන්චස් ඉන්ච් වලින් මේ වෙනම කිට් එකට බද්ධ කරලා තමයි මේක කරලා තියෙන්නේ. ඔබටත් මේ වගේ නිර්මාණ කරන්න පුළුවන්. දන්නේ නැත්නම් අපෙන් අහගන්න. මොකද දැන් ඉස්සරහට චීන වගේ රටවල් නම් මේක එච්චර මේ ලොකු ප්‍රශ්නයක් නෙමෙයි.